රුපියල් 1000 රීලෝඩ් 16ක් දෙනවා. රුපියල් 16000ක රීලෝඩ් ඕගොල්ලන්ට දෙනවා. ඉතින් එක් අයියෝ Hai යාළුවනේ. ඔයාලට පේනවා ඇති අපේ පිටිපස්සේ මොකද්ද තියෙන්නේ කියලා. හිරුට මට අද ගොඩාක් සතුටුයි. ඇත්තටම ඉතින් ඒ සතුට ඕගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. අද චැලෙන්ජ් එකක්වත් මුකුත් නැහැ. වලියක්වත් ඉතින් vlog එකක්වත් ඉතින් මුකුත් නැහැ. අද තියෙන්නේ ඉතින් ඕගොල්ලන්ට තනිකරම උපහාර කිරීමේ වීඩියෝ එකක්. පොඩ්ඩක් ඉන්න. ඊයේ අපේ subscribeලා 10000 සම්පූර්ණ වුණා. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි අපිත් එක්ක දිගටම හිටියට. ආදරේ ගොඩක් ඔයගොල්ලෝ ඔක්කොටම කියා ගන්න වචන නෑ. ඒ තරමටම ගොඩක් සතුටුයි. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. කියන දේවල් ගොඩාක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම අපිය subscribe කරන්න. ඒ වගේම යට තියෙන bell icon එක click කරන්න, comment කරන්න, like කරන්න. මේ 10000 වගේම ඔයාලා අපිත් එක්ක දිගටම ඉන්න ඕනේ. මොකද ඔයාලා ඕනේ දිගටම. ඉතින් අපි ඔක්කොම ඕගොල්ලෝ අපි මේ හැමෝම family එකක් විදිහට තමයි අපි දෙන්නම හිතන්නේ. මොකද ඔයාලා අපේ subscribersලා නෙමෙයි. ඕගොල්ලෝ අපේ family එකේ කට්ටිය. හිරුවෙන් සඳු පවුලේ කට්ටිය. අනිවාර්යයෙන්ම ඕගොල්ලොන්ට අපි ගොඩාක් ආදරෙයි. අපි ලංකාවේ නැතුව වෙන රටක හිටියත් අපිට පුළුවන් විදිහට අපි ඕගොල්ලන්ට ගොඩක් ආදරෙයි. ඉතින් අනිවාර්යයෙන්ම ඉතින් ඒ ආදරේ අපිට ගොඩක් තදින් දැනෙනවා. ගොඩක්ම තදින් දැනෙනවා. ඉතින් අපේ තියෙන මේ ස්ට්‍රෙස් හැමදේම ඔයාලත් එක්ක අපි ෂෙයා කරගෙන හැමදේම නැති වෙලා යනවා. ඉතින් ගොඩක් විශේෂ කාරණා ගොඩක් කියන්න තියෙනවා. ඔයාලට giveaway එකක් දෙන්න තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. ඉතින් හිරු එකින් එක විස්තර කරා. ඒ හැම දෙයකටම කලින්ම ඉතින් අපිට මේ ගමනේ එන්න අපිට උදව් කරපු කට්ටිය ඉන්නවා නේ. අනිවාර්යෙන්ම ඉතින් අපිට උදව් කරපු ඕගොල්ලොන්ට අපිත් අනිවාර්යයෙන්ම දෙයක් කරන්න ඕනේ. හැබැයි මේක ගොඩක්ම පුංචි දෙයක්. ඉතින් මීට වඩා ගොඩක් දේවල් අපි ඕගොල්ලෝ වෙනුවෙන් අනිවාර්යයෙන්ම කරනවා. ඒක මම අපි ඕගොල්ලන්ට දෙන පොරොන්දුවක්. පොඩ්ඩක් ඉන්න. ඉතින් ඒ හැම දෙයකටම කලින් මතක් කරනවා අපිට උදව් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. පළවෙනියටම අපිට උදව් කරා හිමාල්. ඔව් හිමාල් මල්ලි. ඉතින් ඔයාලට ගොඩක් thank you. ඉතින් channel එකේ videos නැහැ. ඉතින් කොල්ලා පුළුවන් විදියට අපේ අයියා අක්කයි channel එක පටන් ගන්න තියෙනවා. ඉතින් යාළුවන්ට කියලා ඇත්තටම channel එකේ එක වීඩියෝ එකක් තිබුණේ නැහැ. ඉතින් හිමාල් thank you very much මල්ලි. 100 වෙනකම් මෙයා අපිට එක පිටට අපිට යාළුවෝ ගොඩක් අපිට හොයලා දුන්නා. thank you හිමාල්. දෙවැනියට සචි and අනු vlogs. ඉතින් එයාලට සචි and අනු vlogs සචි අනු මචං ඔයාලට ගොඩක් දුන්නු help එකට පට්ටම respect. thank you very much මචං. සෑහෙන්න උදව් කරා අපිට. සෑහෙන්න. අපි කිසි දෙයක් දන්නේ නැතුව ඇත්තටම කිව්වොත් මේ YouTube field එක ගැන අපි කිසිම දෙයක් දන්නේ නැහැ. ඉතින් එයාලා අපිට සෑහෙන්න backup එකක් දුන්නා. සෑහෙන්න උදව් කරා. ඉතින් නොදන්න දේවල් ගොඩක් අපිට කියලා දුන්නා. ඉතින් thank you very much මචං ඕගොල්ලන්ට. ඇත්තටම පට්ටම thank you. ඒ වගේම අපේ චත්ත අයියා අපේ ලොකෝ අයියා. ඔව් ඒ කියන්නේ හදවත. චත්ත අයියා කියන්නේ ඉතින් කෙලින්ම හදවත තමයි. අනිවාර්යෙන් ඔයාලා චත්ත vlogs එකට ගිහිල්ලා බලන්න. ඉතින් මෙහෙමයි අපිට අපිට උදව් කරපු කට්ටියව හංගන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. මොකද අපි හැමෝම මිනිස්සු. මේ අපි හැමෝම ඇවිල්ලා මිනිස්සු. මොකද මේ YouTube එකේ ඇතුලේ සමහරක් කට්ටිය ඉන්නවා. එක්කෙනෙක්ගේ channel එකක් උඩට එනවට තව කෙනෙක්ගේ channel එකක් කැමති නැහැ. ඉතින් spam comments දානවා. ඉතින් තැන් වල විවේචනය කරනවා. කවදාකවත් ඒ දේ කරන්න එපා. අපි ඔක්කොම ජීවත් වෙන මිනිස්සු. මොකද අපේ කැපුවත් එන්නේ ලේ, කාගේ කැපුවත් එන්නේ ලේ ඔක්කොම එකම එක පාට. ඉතින් කවදාකවත් මිනිසුන්ව කොන් කරන්න එපා. තව කෙනෙක්ට අතක් දෙන්න. අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට නැගිටින්න උදව් කරන්න. ඉතින් මේ වීඩියෝ එක බලනවා නම් ඒ දේවල් කරන මිනිස්සු වැඳලා ඉල්ලනවා. කවදාවත් ඒ වගේ දේවල් කරන්න එපා. හැම මිනිස්සෙක්ටම ජීවත් වෙන්න, හැම මිනිස්සෙක්ටම YouTube එකක්, ඒ කියන්නේ ඕනම දෙයක් කරන්න ආස හිතෙන විදියට අත දෙන්න. ඉතින් චත් අයියා වාටත් ගොඩක් ස්තුතියි. අපි දන්නේ නැති හැමදේම ඔයාගෙන් අහනවා. අනේ අපි මැසේජ් එකක් දාපු ගමන් අපිට ටග් ගාලා තව දෙයක් එයාගෙන චත් අයියා ගැන කියන්න ඕන. චත් අයියා කියන මිනිස්සයා ඇවිල්ලා
මේ YouTube එකේ YouTube වල පොඩි channel කරන අපි වගේ මිනිස්සුන්ට ඇත්තටම කිව්වොත් පට්ටම පොරක්. මොකද ඒ කියන්නේ ඒක කියන්න වචන නැහැ. අනිවාර්යෙන් ඔයාලා වුණත් channel එකක් අනිවාර්යෙන් ඔයාලා වුණත් ඉදිරියට කරන්න හිතාගෙන ඉන්නවා නම් චත් අයියා කියන්නේ දෙවි කෙනෙක් වගේ මිනිස්සෙක්. හැමෝටම උදව් කරනවා. ඕගොල්ලන්ට ඕනම හෙල්ප් එකක් ඕනම විදිහකින් අයියේ මේක කොහොමද කරන්නේ? අයියේ මේ වගේ ප්‍රශ්නයක් වුණා. අයියේ මේ වගේ ස්ට්‍රයික් එකක් ආවා අපිට. ඉතින් ඔයාලට YouTube එක ගැන සෑහෙන දැනුමක් එකෙන් ගන්න පුළුවන්. අපි චත් අයියව පෞද්ගලිකව දන්නේ නැහැ. ජීවිතේට දැකලා නැහැ. අපි තාම අද වෙනකන් දැකලා නැහැ. නමුත් අපිට කමෙන්ට් දාලා මල්ලි මේක මෙහෙම කරන්න එපා. මල්ලි මේක මේ විදියට කරන්න. නංගි ඔයගොල්ලෝ ওই විදියට කරන්න ගියොත් ප්‍රශ්නයක් වෙයි. ඉතින් සෑහෙන්න කමෙන්ට් දුන්නා. ඉතින් චත් අයියේ නම් ඔයාටත් ගොඩාක් අනිවාර්යෙන් ඔයාලට ගොඩක් ස්තුතියි අයියේ. ඒ වගේම නිපුවෙන් තරි අපි මට හොඟක් මතකයි අපේ වීඩියෝ එකක් ෂෙයා කරා අපේ ප්‍රෑන්ක් එකක් ෂෙයා කරා. ඉතින් නිපුවාටත් ගොඩාක් thank you. මොකද සාමාන්‍යයෙන් ප්‍රෑන්ක් කරන කෙනෙක් ප්‍රෑන්ක් කපල් එකක කවදාවත් ෂෙයා කරන්නේ නැහැ. හැබැයි ඔයාලා අපේ වීඩියෝ එක අපේ ප්‍රෑන්ක් එක ෂෙයා කරා. ඉතින් ඔයාලටත් ගොඩාක් ස්තුතියි. ලංකාවට ආවට පස්සේ ඔයාලා හැමෝම බල්ල යන්න අපි අනිවාර්යෙන්ම ඉතින් අපි දෙන්නගේ හිරුවැන් සඳුගේ කවදාකවත් ලොකුකමක් කියලා දෙයක් ගෑවිලාවත් නැහැ. ඕනම කෙනෙක් ගාව ඕනම කෙනෙක් ඉස්සරහා ඕනම කෙනෙක්ගේ ඕනම විදියකට අපි දෙන්නට කතා බහ කරන්න පුළුවන්. මොකද අපි ලංකාවේ මිනිස්සු අපි ගාව කවදාවත් ලොකුකම් නැහැ. අපි මේ තරම් නෙමෙයි මීට වඩා ගොඩක් ලොකු තැනකට ගියත් මේ ඉන්න විදියම තමයි අපි. කවදාකවත් අපි ගාව ලොකුකම් නැහැ. ඉතින් ඔය කට්ටිය තමයි අපිට උදව් කරේ. ඔය වගේම ඔයාලා අපි ඔය වීඩියෝස් බලන ඔයාලා ගොඩක් අනිවාර්යෙන්ම ඔයාලගේ කමෙන්ට් වලට සමහරලාට ඇස් වලට කඳුළු වෙනවා. ඒ තරමට ලස්සන කමෙන්ට් තියෙනවා. ඒ කමෙන්ට් සල්ලි වලට වඩා වටිනවා. අපිට අපි මෙහෙමයි අපි මේ රටකට ඇවිල්ලා අපි මෙහෙ ගොඩාක් දුක් මහන්සියලා තමයි සල්ලි හොයන්නේ යාළුවනේ. හරිම අමාරුයි. ඉතින් පැය 12ක් එළියේ පැය 10ක් අපි වැඩ යන්නෙන්නයි ඒ කාලය ගත කරාම අපිට තියෙන්නේ පැය 12ක් අපි සම්පූර්ණම අපේ රස්සාව වෙනුවෙන් අපි යොමු කරලා තින්නේ. ඉතින් එච්චර බිසි ලයිෆ් එකක් තියාගෙන තමයි අපි ඔයාලට පුළුවන් විදියට අපි දෙන්නට පුළුවන් විදියට අපි ඔයාලා සතුටු කරනවා. සතියේට එක දවසක් ඩේ ඔෆ් එකක් තියෙනවා. ඒ දවසට ඉතින් පුළුවන් විදිහකට ඔයාලව සතුටු කරන්න පුළුවන් වැඩ කරනවා. ඉතින් අපිට මේට වැඩිය වෙලාවක් නැහැ. මීට වැඩිය ටයිම් එකක් නැහැ කරන්න. ඉතින් උදව් කරපු හැමෝටම ගොඩාක් ස්තුතියි. මේ තැනට අපිව අරගෙන ආවේ අපිට කොච්චර කට්ටිය උදව් කරත් ඕගොල්ලෝ තමයි අපේ හරියටම ගොත් ඕගොල්ලෝ තමයි අපේ පළවෙනි තැන වෙන්න ඕනේ නේද? කවුරු හරි අපි හැමෝටම නම් කී නොකී කිව්ව දේවල් නම් කියන කට්ටිය නොකිව්ව කට්ටිය ඉන්නවා නම් ඉතින් හැමෝටම ගොඩක් ආදරේ. අපිට බැන්න අය ඉන්නවා. ඉතින් ඒ අයටත් ගොඩක් ආදරේ. අපිට ඉතින් බැන්නා. හැබැයි අපිට හොඳ දේවල් කියලා දුන්නා. ගොඩක් දේවල් ඒ කියන්නේ අපිට කියවන්න බැරි තරම් ජරා කමෙන්ට් දාලා තිබ්බා. ඉතින් අපි කවමදාකවත් ඒගොල්ලන්ට එක වචනයකින්වත් බැන්නේ නැහැ. එහෙම බැන්නා නම් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඔප්පු කරන්න පුළුවන්. කවුරුම හරි ඉන්නවා නම් අපි එක මැසේජ් එකකින් හරි බැනලා තිනවා නම් කවදාකවත් අපි බැන්නේ නැහැ. ඉතින් ඒවට අපි hina වුණා. ඉතින් සමහර වෙලාවට මම ගොඩක් අඬලා තියෙනවා ඒ කමෙන්ට් බලන්න බැරුව. මොකද ඒ තරමට ඉතින් සමහර වෙලාවට ගෙදර ඇවිල්ලා කියනවා මේ අයියේ අරම කමෙන්ට් දාලා තිබ්බා. මොකද අපි කාටවත් කිසිම වැරද්දක් කරලා නැහැ. අපි ජීවිතේට ඔයාලව දැකලත් නැහැ. ඔයාලගේ ආදරේ විතරයි අපිට වටින්නේ. හැබැයි අපිට ගොඩාක් කැත විදියට කට්ටිය බැනලා තිබ්බා. ඉතින් අපි එයාට කවදාවත් බයින්නේ නැහැ. අපි එයාලටත් ගොඩක් ආදරේ. ඉතින් ඔහොම තමයි ඉතින් දුක සතුට ඔය වගේ හැමදේම ඉතින් නේ මැදින් තමයි ඉතින් මේ කියන්නේ. පොඩ්ඩක් ඉන්න දැන් ඉතින් giveaway තව දෙයක් කියන්න ඕනේ. බැනපු කට්ටියට කියන්න ඕනේ මෙන්න මෙහෙම දෙයක්ත්. ඇත්තටම මචං බැනපන් බලා. බයිනව නම් බැනහන්. ඒකට ගොඩක් thank you. මොකද බයින්නේ අනිවාර්යයෙන්ම සාර්ථකත්වයක් තියෙන මිනිස්සෙට තමයි බනින්නේ ඕනම මිනිස්සෙක්. ඒ කියන්නේ ඒ මිනිස්සයා සාර්ථකත්වයක් තියෙනවා නම් ඒ මිනිස්සයා ඉස්සරහට යන එක බලාගෙන ඉන්න බැරි කෙනෙක් තමයි බනින්නේ. එහෙම නැතුව හොඳක් කියනවා නම් මිනිස්සෙක් හදවතින්ම තමයි මේ හොඳ කියන කෙනා හොඳ කියන්නේ. ඉතින් පොඩි ශුක්‍රාණු කෑලි එක දේවල් කිව්වට අපි ඒව ගණන් ගන්නේ නෑ මචං. අපි අද ගොඩක් අපි අපේ පාරේ යනවා. මොකද අපිත් එක්ක ඉන්නවා සුපිරි ෆෑන් බේස් එකක්. ඒක ඕනම තැනක කටක් කරලා කියන්න පුළුවන්. ආයි හදවතින්ම ආදරේ. ඉතින් ආයි පට්ටම ෆෑන් බේස් එකක් අපිත් එක්ක ඉන්නවා. ලංකාවට පස්සේ අනිවාර්යෙන් ඔයාලා හැමෝම පුළුවන් විදියට අපි බල්ල යන්න එන. ඉක්මනට අපි ලංකාවට එනවා. ඉක්මනට එනවා වැඩි අය. ඊළඟ දවස් අනිවාර්යෙන් පෝස්ට් එකක් දාලා කියනවා.
එන හැම කෙනෙක්ම අනිවාර්යෙන් බලන්න එනවා. ඉතින් මේක කියන්නේ අපිට ලක්ෂයකටත් වැඩිය වටිනවා. ඔව් අනිවාර්යෙන්ම. මොකද ඒක කියා ගන්න බැරි තරම් සතුටක්. ඊයේ වැඩැරලා ආව ගමන් මහන්සිය දෙන්නත් එක මහන්සිය ගෙදර ඇවිල්ලා එකපාරට බලද්දි අනේ 10 වෙලා. ඒකවත් අපිට හරියට බලා ගන්න වෙලාවක් තිබ්බේ නෑ. ඊයේ ඉතින් වීඩියෝ එකක් කරගන්න බැරි වුණා. ඒ හින්දා තමයි ටක් ගාලා අද අපි ඔයාලත් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරගන්න හිතුවේ. ඉතින් තව දෙයක් තියෙනවා කියන්න. ටිකක් අපි අද කතා කරනවා වැඩි. මොකද ඉතින් හැමදාම කතා කරන්නේ නෑ. හැමදාම ඉතින් කතා කරන්නේ නෑ. අනිත් එක තමයි ඉස්සරහට කිව්වන්නේ ඒවා තියෙනවා. ඔයාලට අපේ විස්තර අපි ඒවට ලයිව් එකක් ඉල්ලලා කට්ටිය තියෙනවා අනිවාර්යයෙන්ම ලයිව් එකක් දෙනවා. මොකද හැම දෙයකටම අපිට තියෙන චූටි කාලයක්. ඉතින් ඒ පුළුවන් විදිහට අපි හැමදේම කරනවා. ඉතින් හිරු අපි මේගොල්ලොන්ට මොනවද දෙන්නේ මේක වෙනුවෙන්? තව එකක් තියෙනවා. දැන් මම තව එකක් තියෙනවා කියන කීයක් කිව්වත් නැහැ. මට මතක නැහැ. සමා වෙන්න ඕනේ. ඇත්තටම මාස 3ක් වගේ කාලයක් තමයි අපිට 10k වලට ගියේ. ඉතින් තව ඉස්සරහට ලොකු ගමනක් තියෙනවා. ඉතින් ආදරෙන් ඉල්ලනවා අපිත් එක්ක දිගටම ඉන්න මේ විදියටම. ඉතින් මේ විදියටම දිගටම ඉන්න. ඒ වගේම තමයි ඔයාලගෙන් ඕනම මිනිස්සෙක් ඇවිල්ලා කිව්වොත් උදව්වක් ඉල්ලුවොත් කවදාකවත් ඒකට බැහැ කියන්න එපා. වල කපන්න එපා. කිසිම මිනිස්සෙක්ට වල කපන්න එපා. මොකද අපි හැමෝම මේ ලෝකේ දාලා යනවා කවදාකරීම දවසක. ඉතින් මේ වීඩියෝ එකට සමහර කට්ටිය බණී පට්ට ඩ්‍රාමා කියයි අරවා කියයි මොකද සමහර අය ඔයාලා දන්නේ නැති වුණාට සමහර අය සාමාන්‍යයෙන් තව කෙනෙක්ගේ වීඩියෝ එකක් ෂෙයා කරන්න සමහර අය මුදල් උනත් ගන්නවා. ඒ වගේ අවස්ථාවල් අපෙන් එහෙම හිටන් ඉල්ලලා තියෙනවා. ඉතින් ඒවා අපි කියන්නේ නැහැ කවුද කියලා. ඒවා මෙතනින් වැඩක් නැහැ. හැබැයි කවදාවත් එහෙම කරන්න එපා. තව කෙනෙක්ගේ දෙයක් මේව කරන්න. අපි ඔක්කොම එක ගමනක් නේ යන්නේ. කාටවත් වල කපන්න ඕනේ නැහැ. ඉතින් ඒකත් මතක් කරන්න ඕනේ. අනිවාර්යෙන්ම. ඉතින් ඇත්තටම තව දෙයක් කියන්න ඕනේ. දැන් මං කීයක් කිව්වද තව දේවල් තියෙනවනේ. ඔයාද පුල් ඇප් එකේ ඉන්නේ. ඔයාලා වෙනුවෙන් වීඩියෝස් කරන්න ගිහිල්ලා අපි දෙන්න රණ්ඩු වෙච්ච අවස්ථා අපමණයි. මට ගෙදර කන්න හම්බෙච්ච නැති අවස්ථා තියෙනවා. ඉතින් ප්‍රශ්න ඇති වෙච්ච අවස්ථා ඕන තරම් තියෙනවා. ඉතින් හිට්නෝදාගන්න ඇති වුණා අපි දෙන්නගේ අතර විශේෂයෙන්ම ප්‍රෑන්ක් කරන්න ගිහලා ඉතින් රණ්ඩු වුණා. සමහරක් දවසල බිම දා ගන්න ගියා. ඉතින් ඔය වගේ දේවල් වුණා. ඉතින් එහෙමයි කියලා ඉතින් සඳුවත් මමවත් අපි දෙන්න ඉතින් තේරුම් අරගෙන තමයි ගොඩක් ජීවත් වෙන්නේ. අපි ගැන විස්තර ඉස්සරහට අනිවාර්යෙන් අරගෙන නම් ගොඩක් අය අහනවා අපි ගැන විස්තර. කතා කරා ඇති වගේ මොකද? දැන් අපි ඔයාලට මේ 10000 වෙනුවෙන් පොඩිම පුංචි තෑග්ගක් ඔයාලට දෙන්න යන්නේ. ඒ ගැන හිරු කියයි. අපි giveaway එකක් දෙන්න යන්නේ. විස්තරේ කියන්න. ඉතින් හරි. ඔන්න ඉතින් අපේ 10k subscribers confirm වුණාට අපි ඔයගොල්ලන්ට පොඩි අපිට පුළුවන් විදියට හැබැයි ඉස්සරහට අනිවාර්යයෙන්ම අපිත් එක්ක ඉන්න යාළුවන්ට අපිට පුළුවන් විදියට මීට වඩා දේවල් අපි කරනවා. මොකද අපේ channel එක බලන ඔයාලා සමහරක් කට්ටිය ඒ කියන්නේ යාළුවගේ data නැති වෙන්න පුළුවන්. නමුත් Hiru and Sandu vlogs එකෙන් වීඩියෝ එකක් දැම්ම කිව්වම අනිවාර්යයෙන්ම බලනවා. ඉතින් ගොඩක් ආදරෙයි අනිවාර්යයෙන්ම ගොඩක් ආදරෙයි. මේ කතා කරන්නේ පළවෙනි පන්තියේ කට්ටිය ගැන නෙමෙයි. මේ කතා කරන්නේ අපි වගේම සාමාන්‍ය පන්තියේ කට්ටිය ගැන. ඉතින් එයාලට ඔන්න chance එකක් තියෙනවා. රුපියල් 1000 රීලෝඩ් 16ක් දෙනවා. රුපියල් 16000ක රීලෝඩ් ඕගොල්ලන්ට දෙනවා. ඉතින් එක්කෙනාට රුපියල් 1000 ගානේ 16 දෙනෙක්ව තෝරනවා. ඒ 16 දෙනෙක්ව තෝරන්නේ Instagram එකෙන් 8 දෙනයි Facebook එකෙන් 8 දෙනයි. ඉතින් ඕකට කරන්න ඕන මොනවද කියලා යාළුවන්ට කියන්න කොහොමද කරන්න ඕනේ කියලා. ඉතින් මෙන්න මෙහෙමයි කරන්න ඕනේ. Facebook page එකේ අපි දාලා තිනවා අපේ 10k subscribers confirm වුණාට post එක. ඔයාලා ඒ post එක ඔයාලගේ original Facebook account එකෙන් යාළුවන්ට tag කරන්න ඕනේ. අපිවත් mention කරලා. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඔයාලා කී දෙනෙක්ට tag කරනවද කියලා. ඉතින් ඕගොල්ලන් කැමති ප්‍රමාණයකට ඕගොල්ලන් tag කරන්න පුළුවන්. ඒ වගේම group වලට tag කරන්න පුළුවන්, pages වලට tag කරන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කී දෙනෙක්ට ඕගොල්ලන් tag කරනවද කියලා ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඔව්. දාන WhatsApp number එක අපේ Facebook page එකේ තියෙනවා. ඒකට අනිවාර්යයෙන්ම මැසේජ් එකක් දාන්න. ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න ඕනේ කී දෙනෙක්ද අනිවාර්යයෙන්ම ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න ඕනේ. ඔයාලා කී දෙනෙක්ට දැම්මද කියලා. ඒ වගේම තමයි බබාගේ දෙවෙනි එක. අනේ ඔයාම කියන්න. දෙවෙනි එක තමයි Instagram එකේ කරන්න ඕනේ. Instagram එකට කරන්න ඕනේ. හොඳට මතක තියාගන්න. අපේ YouTube channel එකේ
subscribe button එක press කරලා notification all කරන්න ඕනේ. all කරාට පස්සේ bell icon එක වෙනස් වෙනවා. අන්න ඒ විදියට ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ඒක Instagram එකේ ඔයාලගේ account එකට දාලා tag කරලා hashtag එක යටතේ Hiru and Sandu vlogs කියන අපිවත් mention කරලා ඔයාලා කැමති යාළුවෝ ප්‍රමාණයකට tag කරලා ඒකේ screenshot එකකොත් අපේ WhatsApp එකට එවන්න. ඒ වගේම WhatsApp number එකට ඔයාලගේ නම YouTube එකේ තියෙන නමයි නේද? මොකද සමහරක් කට්ටියගේ මං හිතන්නේ profile වල නම් YouTube වල තියෙන නම් ඔයාලට reload එක දිනා ගන්න ඕන contact number එක අනිවාර්යයෙන්ම අපිට යටින් අපිට අනිවාර්යයෙන්ම WhatsApp එකට message එකක් දාන්න. YouTube එකේ ඔයාලා ඉන්න නමත් අනිවාර්යයෙන්ම WhatsApp එකට message එකක් දාන්න. ඔව් ඉතින් කොච්චර කාලයක් දෙනවද අපි? ඔයාලට අපි සතියක් දෙනවා මේ game එකට. ඔන්න ඔහොම තමයි මේ වගේම වීඩියෝ එකකින් ඔයාලගේ ඉස්සරහම අපි කවුද වින් කරේ කියලා අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට පෙන්නනවා. ඔයාලා දන්නේ යාළුවන්ටත් කියන්න. ඉතින් යාළුවන්ටත් මේ තරඟයට සහභාගී වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඉතින් අපිව ෂෙයා කරලා ඉවර වෙලා ඉතින් අපේ page එක අපේ Instagram page එක follow කරලා ඉතින් අපිට මේ දුන්න support එක වගේම ඉතින් ඒ වගේම අපිත් එක්කම දිගටම මේ දේවල් වලත් ඉන්න කියලා ඔයගොල්ලන් ආදරෙන් ඉල්ලනවා. ගොඩක් excited වෙලා ඉන්න ඉතින් ඒ දවස් වෙනකන්. ඉතින් අපි එහෙනම් කතා කරලා ඉවරද? දැන් අතේ ගොඩාක් හිරුටත් ගොඩාක් සතුටුයි. ඉතින් ආයි වාරක් කියනවා ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම අපිත් එක්ක දිගටම ඉන්න මේ හිටියා වගේම ඉස්සරහටත් දිගටම ඉන්න. ඔයාලගේ ආදරේ අපිට ගොඩාක් වටිනවා. ඉතින් අපි නම් දැන් යමු. ගොඩාක් කතා කරලා. ඉතින් මතක් කරනවා අනිවාර්යයෙන්ම අපි නංගිලා ටිකට කියන්නේ කොහොම හරි වැඩේ කරන්න මම නංගිලාට තමයි ලිප සපෝට් කරන්නේ. මම මල්ලිලා ටිකට දෙන්නම් කිසිම ප්‍රශ්න නැහැ. එහෙම නැහැ. අපි එහෙම නැහැ. ඕගොල්ලෝ ඔක්කොම අපේ නංගිලා මල්ලිලා අයියලා කියලා කවුරුත් නැහැ. ඕගොල්ලෝ ඔක්කොම අපේ ෆැමිලි එකේ කට්ටිය. හරිද? අපේ වැඩිහිටියන් ඉතින් ඕගොල්ලොන්ට බලන ඉන්නවා. අනිවාර්යෙන්ම මේගොල්ලොන්ටත් ගොඩක් ආදරේ. ඔයාලා ඔක්කොම අපේ Hiru and Sandu පවුල එකක්. අනිවාර්යෙන්. ඉතින් එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම්. ආයි මතක් කරනවා ඉතින් අපි subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම අපි subscribe කරන්න. Instagram follow කරන්න, Facebook follow කරන්න. TikTok follow කරන්න. ඉතින් එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම්. ඊළඟට හම්බෙන්නේ giveaway එකේදී. ඉතින් පරිස්සමෙන් ඉන්න ඔයගොල්ලෝ කොටවම බුදුසන්නයි.